අම්මා තාත්තා එක්ක හොඳට ඉන්න. හොඳට මහන්සි වෙන්න. ඔය පොඩි කාලේ ජීවිතය ගැන හීන දකින්න. හොඳ ගෙයක් හදන්න ඕනේ. කොල්ලෙක් වුණාම වාහනයක් ගන්න ඕනේ. පුතේ නේ බ්‍රේස්ලට් එකක් චේන් එකක් හදා ගන්න ඕනේ. මේවා සේරම නැති වෙනවා. දවසට මොනවා හරි කරලා 1000ක් 2000ක් හොයා ගන්න ඕක නැති කරන එක නේ කරන්නේ. මං කියන්නේ කිසිදු මත්ද්‍රව්‍යයකට හුරු වෙන්න එපා. හුරු වෙලා ඉන්නවනම් නවත්තන්න. ලැබපු මිනිසත් භවය තුල හරි සාර්ථක පුද්ගලයෙක් වෙන්න. දෙමව්පියන්ගේ යුතුකම්, දරුවන්ගේ යුතුකම්. අපි හැමදාම අනෙකා යටතේ ඉන්න ඕනේ නෑ. නේ අපිට පුළුවන් වෙන්න ඕනේ. මම මේ තරුණ මහත්වරුන්ට බොහොම විශේෂයෙන් කියන්නේ. සාර්ථක වෙන්න කසාද බැඳලා පළවෙනි බබා හම්බ වෙනකොට ප්‍රයිවට් හොස්පිටල් එකකවත් නවත්තන්න. රජයේ රෝහල් වලට ගරහනව නෙමෙයි. මං කියන්නේ මේ එහෙම ආර්ථිකයක් හැදෙන්න ඕනේ. මේ කොච්චර දැකලා තියෙනවද බඩදරු අම්මලා පයින් යනවනේ. අවුවේ වේලි වේලි ඉන්නවා. ඒ අර අවුරුදු 16 17 ඉඳන් කොල්ලොන්ට හීනයක් තියෙන්න ඕනේ. මං මගේ හදවතින් ප්‍රාර්ථනා කරනවා තරුණ මහත්තුරුන්ගේ හීන හෙට ඉර පායනවා සත්තයි නම් ඒ තමයි අම්මලාගේ තාත්තලාගේ බලාපොරොත්තු කොල්ලොන්ගේ හීන. දළදා හාමුදුරුවන්ගේ ආනුභාවයෙන් මේ කරපු පින්කමේ ආනුභාවයෙන් සියල්ල සාර්ථක වේවා සාදු කියලා පතන්ට..